channel එකට ඔය සාදරණාදන පිළිගන්නවනේ තවත් අලුතෙම ගෙන අපු වීඩියෝ එකට. ඉතින් ගොඩ කාලයක පස්සේ අලුත් වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. ඉතින් අද ගෙනලා තියෙන්නේ මොන වගේ වීඩියෝද? ඉතින් අද ගෙනලා තියෙන්නේ unboxing වීඩියෝ. ඉතින් අද unbox කරන්නේ මොන වගේ item එකක්ද? ඉතින් අද unbox කරන්නේ tripod එකක්. ඉතින් අපි බලමු කොහොමද මේක unbox කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක අපි subscribe කරන්න නැතුව බලන එක්ක නම් අනිවාර්යෙන් යට තියෙන රතු පාට subscribe button එක ඔබලා ඊට හැවෙත් තියෙන bell icon එකත් all දාගන්න කියලා අනිවාර්යෙන් මතක් කරනවා. මොකද අපි වීඩියෝ එකක් දාපු සෙනින් ඔයාලා කරපු notification එකක් කරා වීඩියෝ එකක් ගෙන්න ගන්න පුළුවන් එකවත් එනින්දා. ඉතින් මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න චුට්ටක්වත් skip කරන්න එපා කියලා මම උගලන්ට කියනවා. ඉතින් අවසාන වෙනකම් බලලා වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ පිළිබඳව මොකක් හරි ප්‍රශ්නක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයා බැලුවා වගේම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හරි මම මේ tripod එක ගෙන්නුවේ Daraz එකෙන්. මම මේක ගෙන්නද්දී 990ක් වුණා. මේකේ 2000 ගණක් ගහලා තියෙනවා. ඒ වුණාට ඩිස්කවුන්ට් එකටලා තියෙද්දී ඔක්කොම ඩිස්කවුන්ට් ඔක්කොම එද්දී 900 ගණක් තියෙනවා. එතකොට ඔයගලන් ගන්න දවසේ වෙද්දි මේක කොහොම වෙයිද දන්නේ ගාන මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන සීසන් එක වෙද්දි 990යි මෙන්න මේ tripod එක. ඉතින් මේ tripod එක අපිට වර්ග දෙකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ වර්ග දෙක. පළවෙනි වර්ගය 1700ක් වෙනවා. ඒක කොහොමද දන්නේ මං හිතන විදිහට මෙන්න මේ අර බට ටික අර මේ මොකද්ද සිල්වර් වලින් වගේ හදලා ඇත්තේ. මං ගෙන්නන එක ප්ලාස්ටික් වලින් තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට ඕඩර් එක Daraz එකෙන් ආවේ. මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් පැකින් එක. මෙන්න මේ විදිහට මගේ නම ගහලා ඇඩ්‍රස් එක ගහලා ඔක්කොම ගහලා පිටිපස්සෙන් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි පැකින් එක කඩාගත්තා. පැකින් එක කඩාගත්තාන් පස්සේ මෙන්න මේ විදිහට බොක්ස් එක අපේ tripod එක එනවා. tripod 3120යි A කියලා ගහලා තියෙනවා මෙන්න මේ විදිහට අපේ බොක්ස් එකේ උඩින්ම. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට details ටිකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ බොක්ස් එකේ. හරි ඊළඟට අපි මෙන්න මේ විදිහට බොක්ස් එක අපි unbox කරගන්නවා. මෙන්න මේ විදිහට unbox කරගන්නවා අපි. ඉතින් තනි අතින් කැම් එකත් අල්ලගෙන අනිත් අතින් මෙන්න මේ විදිහට unbox කරනවා මම බොහොම අමාරුවෙන්. හරි මෙන්න මේ විදිහට unbox කරගත්තා අපි box එකේ පැත්තකින් තියාගන්නවා. මෙන්න මේ විදිහට අපි කළු පාට රෙද්දකින් ඔතපු tripod එක අපිට අන්තිමට බලා ගන්න පුළුවන්. මෙන්න මේ cover ඇතුළේ තියෙන දේවල් ගත්තාන් පස්සේ අපිට ජාති දෙයක් බලා ගන්න පුළුවන්. එකක් තමයි tripod එක. අනිත් එක අපේ phone එක stand තියාගන්න item එක. හරි මෙන්න මේ විදිහට tripod එක තියාගත්තාන් පස්සේ මෙන්න මේ විදිහේ පෙනුමක් තමයි අපිට හම්බ වෙන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ tripod එකේ කකුල් තුන ළඟ ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. කෑලි තුනක් තියෙනවා. මෙන්න මේ කෑලි තුනෙන් තමයි උස අඩු වැඩි කරගන්නේ. අපිට පුළුවන් මෙන්න මේ ගැජට් එකෙන් මෙන්න මේ නට් එක බුරුල් කරගන්න සහ තද කරගන්න. මෙන්න මේ විදිහට මම tripod එක එළියට ගෙන ආවා. ඔක්කොම ෆිට කරගත්තා. දැන් tripod එකේ සම්පූර්ණ උස ගැන ඔයගලන්ට දලා අදහසක් ගන්න පුළුවන්. ඔන්න මම tripod එකට මගේ phone එකත් stand කරගත්තා. මෙන්න මේ විදිහට තමයි phone එක tripod එකට set කරගත්තාන් පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ නට් එක බුරුල් කරලා තද කරලා ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතන තවත් උස වෙනසක් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට
ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා පොඩි කෑල්ලක් අන්නේ කෑල්ලෙන් අපිට පුළුවන් අපේ කැමරාව ලස්සනට හෙලවෙන්නේ නැති වෙන්න ලස්සනට හරව ගන්න. මෙන්න මේ කැමරාවේ පෙනෙන විදියට ඔයගලන්ට පුළුවන් ලස්සනට මෙන්න මේ දේ කරගන්න. ඔන්න ට්‍රයිපෝඩ් එක තව චුට්ටක් පොඩි කරා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ට්‍රයිපෝඩ් එක තවත් කෑල්ලකින් පොඩි කරා. ඒ කියන්නේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ප්ලාස්ටික් කෑලි 3ක් තියෙනවා. මෙන්න මේ ප්ලාස්ටික් කෑලි 3ෙන්ම ලොකු කරන්න සහ පොඩි කරන්න පුළුවන්. හරි ඉතින් දැන් ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපි ට්‍රයිපෝඩ් එක පුළුවන් තරම් උඩරින්ම පොඩි කරා. අපිට තියෙන ප්ලාස්ටික් කෑලි 3ෙන්ම පොඩි කරා. උඩ කැමරාව හරිනුත් පොඩි කරා. මෙන්න මේ විදිහට තමයි ට්‍රයිපෝඩ් එක උඩරින් පොඩි කරාන් පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් එන්නේ. මෙන්න මේ කොළ පාට ගැජට් එකෙන් මොකද වෙන්නේ? මෙන්න මේ කොළ පාට ගැජට් එකෙන් වෙන්නේ අපේ කැමරාව බැලන්ස් එකට තියනවාද කියලා අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ කැල්ල තියෙන හින්දා ගොඩක් වාසි. බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක දැන් ඇදයට තියෙන්නේ. ඔයගලන්ට කැමරාවෙන් උනත් එක පෙන්නන්න බලා ගන්න පුළුවන්. බලන්න අර මං ඉස්සෙල්ලා කියපු ගැජට් එකනොත් ඒක පෙන්නනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ට්‍රයිපෝඩ් එක හැකිලුවන් පස්සේ තියෙන්නේ. අපිට ඕන තැනක ගෙනියන්න පුළුවන්. ඉතින් ඔයගලම හිතලා බලන්න 900 ගානට මේ ට්‍රයිපෝඩ් එක වාසීද නැද්ද කියලා අනිවාර්යෙන් යටින් කමෙන්ට් එකක් දාන්න ඔයගලන්ගේ අදහස මොකක්ද කියලා. ඉතින් අද මෙන්න මේ විදිහට තමයි මේ වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් අවසාන වෙනකන් බැලුවට ඔයගලන්ට ගොඩක් ස්තුතියි.